හායි. දැන් අපි ලක්ෂ ගහන්න ඔන්න තව ඕනේ එකයි. බලමු. බලමු බලමු බලමු. බලන් ඉන්න එක්කෙනා කවුද? තරම් ගොඩාක් කෙටි කාලෙකින් ලක්ෂ ගහන්න පුළුවන් වුණා. ඇත්තටම පොඩි කාලයක්. කොයි එයා? කොයි ඒ වාසනාවන්තයා? තාම නෑ. තේරෙනවද? එයා තාම නෑ. එයා තාම නෑ. එයා තාම නෑ. එයා තාම එන ගම. තාම නෑ තාම නෑ. තාම නෑ තාම නෑ තාම නෑ තාම නෑ තාම නෑ. ඇත්තටම මේක අපේ හීනයක් නේ. අපි හිතුවේ නෑ හීනකින්වත් හිතුවේ නෑ. කොයි එයා? එයා තාම නෑනේ. එයා තාම නෑ. කෝ අපිට මේ ටික මේ කරගන්නවත් බැරි වුණා, ඉක්මනට ඉක්මනට ආවා, අන්තිමේ නෑ. ඔව්. ඒ තාම නෑනේ. පොඩ්ඩක් ඉන්න. බලා සිටින්න වෙනවා. කො එයා තාම නෑ. අයියෝ. නැද්ද? නෑ තාම. වීඩියෝ එක දාලත් දන්නේ නෑ. බලලා එන්නද? එපා ඔය නැගිට්ට ගමන් ලක්ෂ වුණොත්. කමක් නේද ඔයා සතුටු වෙයි. එනවනේ ටක් ගාලා. දාලා දාලා. ලක්ෂ එක්කෙනානේ තාම පරක්කු. අර ටික ඉක්මනට ඉක්මනට ආව මං හිතුවේ මේක වීඩියෝ එක ගන්න බැරි වෙයි කියලා. ලක්ෂයයි. Yes. ටක්. Thank you so much. හරි. පහක් ගන්න පහක් ගන්න. ඉතින් මොනාද කියන්න? ඉතින් කියන්න තියෙන්නේ මේ ලක්ෂයට අපි ලක්ෂ වාරයක් ආදරේ. ඉස්සරහට ගොඩාක් වැඩ වලින් අපි හම්බ වෙමු. ඉතින් මේ ඉන්දියා වගේම අපිත් එක්ක ඉන්න කියලා තමයි කියන්නේ. Thank you. Thank you. ඉතින් අපි මේ ලක්ෂ වාරයක් ආදරේට චූටි චූටි කේක් එකක් කපමු. අරන් කප. අන්නේ නේ. මේ ටික ඔයාලට. මොනවද කියන්න තියෙන්නේ? ඉතින් හීනකින්වත් හිතපු නැති දෙයක් තමයි අපි මේ ළඟා කරගත්තේ. ඇත්තටම ගොඩාක් සතුටුයි. මේ ඔක්කොම ඔයාලා හින්දා තමයි. ඔයාලගේ ආදරේ හින්දා තමයි. ඔව් ඇත්තටම ඒ කියන්නේ අපි කාගෙන්වත් වචනයක්වත් අහන්නේ නැතුව අපි මේ ආපු ගමන ගැන ඇත්තටම අපිට සතුටුයි. අපි ඉස්සරහටත් ඇත්තටම තව මීට වඩා වෙනස් වැඩ ටිකක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් ඒ වැඩ ටිකත් එක්කත් ඔයාලා එකතු වෙයි කියලා අපි හිතනවා. ඔයාලා ඒවට කැමති වෙයි කියලා හිතනවා. ඉතින් අපි ඉස්සරහට හම්බෙමු අලුත් වැඩ අලුත් වැඩ ගොඩකින්. ඉතින් මේ විදිහටම අපිත් එක්ක ඉන්න ඉස්සරහටත්. අපි ඇත්තටම ව්ලොග් එකක් එහෙම දැන් දාපු කාලයක්වත් මතක නෑනේ. ඔව් ඒ වගේම ඔයගොල්ලෝ Q&A එකක් ඉල්ලලා තිබ්බා අපෙන්. ඔව්. ඒකත් මතක් කරගන්න හොඳයි. මේ ඔයාලගේ ගොඩාක් ප්‍රශ්න තිබ්බා. ඇත්තටම ඔයාලා අපිව දන්නෙත් නැහැ. අපෙන් අහලා තිබ්බා ගොඩක් විස්තර. මේ ඉතින් ඒකේ වීඩියෝ එක අනිවාර්යෙන් මේ සතිය ඇතුළත මේ සතිය ඇතුළත අපි ගේමු. මේ සතිය අපි කරලා දාන්නම්. ඉතින් අපෙන් තව මොන හරි දැනගන්න තියෙනවා නම් මේ වීඩියෝ එකෙන් එක කමෙන්ට් කරගෙන යන්න. අපි ඒ ගැනත් විස්තර කියන්නම්. ඉතින් ඉතින් ඔයාලට ලක්ෂ වාරයක් ආදරෙයි. අපිත් එක්ක එකතු වුණාට මේ හැමදේම ඔයාලා හින්දා තමයි. Thank you. Thank you. එහෙනම්. අපි ගිහින් එන්නම්. බයි. බයි..